අද අපි මම ඔයගොල්ලන්ට ගේන්නේ වාහනවල තියෙන එක එක ඒ කියන්නේ කෑලි. අපි දැන් මුලින්ම එකේ ඉඳන් ගායිස් කරමු. ගායිස් මේකත් ඇත්තටම කියනවා ගායිස් හොඳ වාහනයක්. ඔයාලා මම ඒක පෙන්නන්නම් හොඳට. ඉතින් ගායිස් ඔයගොල්ලන්ට නම් මම මේකේ ඇතුළත් ගායිස් පෙන්නන්නම්. ගායිස් මේකේ ඇතුළේ නම් තියෙනවා ගායිස් හොඳට කෑලි ටිකක් මේ අර බලන්න අර ගායිස් ඒ අර හැන්ඩල් එක එහෙම හරිම හොඳයි මාරයි. ඉතින් නම් පට්ට ලස්සනයි. ගායිස් ඔයගොල්ලෝ මේ ගේම් එක ප්ලේ කරනවා හොඳම වාහනයක් හැටියට මේක ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඉතින් එක එක වාහන වලට ඇති නම් ආස මං දැන් ඔයගොල්ලන්ට ගේන්න හරි කමක් නෑ ගයිස්. අපි දැන් තව එකම එක පාරක් ගිහිල්ලා මේක අපි දැන් යන්කෝ බලන්න වටයක් ගයිස්. මේ ගයිස් ස්ටාර්ට් කරද්දි අර මේක එනවා ගයිස්. ඒක ගයිස් මාරම් පට්ට හොඳේ. මොකද්ද වාහනේ ස්ටාර්ට් කරලා යද්දි කෑ අර මොනවද මට ගයිස් හරියට මතක නෑ. ඒක ස්ටාර්ට් කරද්දි ටන් ටන් ගානවා. ඒක නම් ගයිස් පට්ටයි හොඳේ. ඔයගොල්ලෝ ඒ වාහනේට ආස නම් කියන්න. හොඳයි නම් ගයිස් මේ වාහනේ හොඳයි. අපි දැන් ඔයගේ යන්කෝ බලන්න ගයිස් මේකේ හෝන් එක පොඩ්ඩක් ගයිස් අමුතුයි ගයිස්. මේ මේක නෑ හෝන් එකට ඉස්සර කාලේ එකට වඩා හොඳයි ගයිස්. මේ ඔයගොල්ලෝ මේ වාහනේ නම් වාහනේ හොඳයි නම් මට දාන්න කමෙන්ට් එකක් ගයිස් දාන්න මේ වාහනේ හොඳයි නම්. අපි දැන් ගයිස් පොඩ්ඩක් මේකේ බලන්න යන්කෝ වටයක් එහෙම. මේ ගයිස් මේ බ්‍රේක් වදින හොරයි හොඳේ. අන්න හරි ඉඳන්ම යනවා මේ. බ්‍රේක් වදින පොඩ්ඩක් ගයිස් හොඳේ හොරයි. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක හොඳ නම් ඉතින් හොඳයි නම් ඉතින් මට දාන්න ලයික්. අපි දැන් මේක ගයිස් වාහනේ පැන්නාම හලුත් එක වයන වැඩි. හැබැයි ගයිස් අර වාහනේ ගයිස් යනවා ඒක පේන්නවත් නෑ ගයිස්. අපි දැන් ගයිස් ගේන් ගයිස් මේකේ තියෙන බයිසිකලේ හොඳේ. ගයිස් මේකේ තියෙන ගයිස් පොඩි මේකක් හොඳේ. ගයිස් මේකේ වීල් ගානක් ගයිස් පුළුවන් නේ. අපි ඉතින් ගානට වැදෙන්න ඕනේ ගයිස්. වැදුනා ගයිස්. වීල හොඳේ නෑ මට දාන්න. වීල හොඳේ නෑ. ගයිස් හැබැයි මේ වාහනේ මට හිතා ගන්න බෑ ගයිස්. ඔයගොල්ලෝ මේ වාහනේ ගැන විස්තර දන්නවා නම් කියන්න ගයිස් හොඳේ. මේ ගයිස් හෝන් එක අර අරකට වඩා පොඩ්ඩක් ගයිස් හොඳේ වෙනස්. මොනවද මේ තව තියෙන ගයිස් පොඩි මේකක් හොඳේ. එන්න ඒක මම ඒක පෙන්නනම් පස්සේ. හැබැයි ගයිස් මේක හැප්පුණා ගයිස් විසික් කරන හැටි. අපි දැන් ගයිස් මා පොඩ්ඩක් අර පොඩ්ඩක් ස්පීඩ් එකෙන් ගිහලා අවසන් ගමන් නෑ යන්නේ. මේකේ ගයිස් මාරයි හොඳේ. ඔයගොල්ලෝ ආස වාහන තියෙනවා නම් ගයිස් මට දාන්න කමෙන්ට් එකක් දාන්න. මේක තමයි ගයිස් අපෝ ඒක නෑ වැඩක් නෑ. ඒකේ ස්පින් නෑ ගයිස්. ඒක වැඩම නෑ ඉතින්. මම බාලම එකක් තමයි ඉතින්. හැබැයි ගයිස් මේකේ ඉස්සරහත් පුළුවන් පිටිපස්සේ පුළුවන් යන්න. ඔන්න බලන්න ගයිස් මේ තියෙන ඉස්සරහනේ ගයිස්, මේ තියෙන ගයිස් ඉස්සරහනේ. අපිට ගයිස් මේකේ ගයිස් පිටිපස්සයි ඉස්සරහයි පුළුවන් යන්න. ඕනෙන් ඕන මම ඒක පෙන්නන්න. මේ තියෙන ගයිස් අපි දැන් පිටිපස්සෙන් නැග්ගේ. අපි දැන් යන්කෝ ඊළඟ සීට් එකට. මේ තියෙන ගයිස්. ඊළඟ සීට් එක මෙන්න ගයිස් හරිනේ. හැබැයි ගයිස් අර සමහරක් ගේම් තියෙනවා ගයිස්, ඉස්සරහිනුත් පිටිපස්සෙනුත් නැගුණොත් අපිට වාහනේ පදින්න පුළුවන්. හැබැයි ගයිස් මේකේ එහෙම බෑ ගයිස්. මේක තමයි කියන හොඳ ගේම් එකක්. හැබැයි මේක MB 408යි වෙන්නේ. හොඳයි නම් ගයිස් මේ ගේම් එක ගන්න. මේකේ නම LAC. හැබැයි ගයිස් මෙන්න මෙතන ගයිස් තියෙනව නේද අර මේක? අර මොකද්ද අර පිටිපස්සේ ඉන්නවද කියලා ගයිස් බලන්නේ. ඒකුත් ගයිස් අපිට ගයිස් අනිත් ඒවා ගයිස් පෙන්නනවා. ඕගොල්ලෝ ගේම් එක හොඳයි නම් ගයිස් දාන්න. මොනවද තව එකක් ගයිස් තියෙනවා. හැබැයි වාහනේ ගයිස් මේකෙන් ගයිස් බැස්සොත් ගයිස් වාහනේ එතනම ගයිස් නවතිනවා. මේ ගයිස් මේ වාහනේ ගයිස් ස්පීඩ් නෑ. අපි දැන් ගයිස් ගෙනාවේ වෑන් එක. හොඳේ වෑන් එක ගයිස් ස්පීඩ් එකක් ගයිස් හොඳේ තියෙන හොඳට. හැබැයි සාමාන්‍ය ගාන හොඳේ. මේ ගයිස් ඉස්සර යන්න පුළුවන් පිටිපස්ස යන්න පුළුවන්. අර ඊළඟට පිටිපස්ස තියෙන එතනුත් ගයිස් අපිට යන්න පුළුවන් හොඳේ. ඔනේ මං ඔයගොල්ලන්ට ගිහිල්ලා එක පෙන්නන්න. අන්න ගයිස් මේ තියෙන ගයිස් අර තියෙන ගයිස් ඉස්සරහා ඔන්න බලන්න අපි දැන් යන්කෝ පිටින් පස්සේ සීට් එකට. අන්න ගයිස් ඒක බලන්න හොඳේ. අපි දැන් යන්කෝ අර තියෙන ගයිස් බලන්න හොඳේ. අපි දැන් ගයිස් යන්කෝ ඊළඟ සීට් එකට. නෑ ඕනේ නෑ ගයිස් අපි දැන් එකම ගයිස් තියෙන්නේ. එහෙම ගන්න ඕනේ නෑ. ගයිස් මේකේ තියෙනවා ගයිස් පොඩි මෙහෙම ගයිස් මේක අර පිටිපස්සේ ගයිස් අර තියෙන අර ගයිස් අර වහන්නේ ඒක අපිට අරින්න පුළුවන්. ඒක ගයිස් අපිට අරින්න පුළුවන්. ඔන්න නෑ ඒක මම ඕපන් එක ගයිස් ඕන්ට ඒක ගයිස් අරින්න ඕනේ නම් ඇඟ ඔබලා මේ තියෙන ගයිස් අර පල්ලෙහා එකේ හේල් එක ඔබන්න කමක් නෑ. හේල් එකම ඕනේ නෑ. මේ තියෙන ගයිස් ගයිස් මේ පොඩ්ඩකින් ගයිස් හැබැයි මේ තියෙන ගයිස් මේ බලන්න ගයිස් ඔක්කොම ගයිස් ගානටම ඇරෙනවා. හැබැයි ගයිස් මේක අපිට ඇතුළට බෑ යන්න. ඒක තමයි අප තියෙන අවුල. අපි දැන් ආයේ ගයිස් ගමු තව වාහනයක්. ඕකට මේකේ ගයිස් එක එක වාහන තියෙනවනේ. අපි දැන් ගන්න මැකොක් එක ගයිස්. මම ඊට පස්සේ ගේන්නම් ඔයගොල්ලන්ට සුපර් කින් එක. හැබැයි ගයිස් මේකේ මැකොක් එකේ තියෙන අර මැකොක් එකේ ගයිස් තියෙනවනේ පිටිපස්සේ මේක. ඒක මම ඔයගොල්ලන්ට තව පොඩ්ඩකින් ගේන්නම් හොඳේ. අපි දැන් අතන් ටිකක් යන්කෝ. ඕනේ නම් ගයිස් ඔයගොල්ලන්ට මේ ස්පීඩ් වැඩි හොඳේ මේකත් මේ. හැබැයි ගයිස් හැබැයි ඔයගොල්ලෝ ගයිස් මං වගේ නම් ඔය වගේ යනවා එපා කරන්න. අපි දැන් අර යන්කෝ අර මම දැන් ගයිස් ඔයගොල්ලන්ට මං දැන් පෙන්නන අර මැකොක් එකට අපිට යන්න පුළුවන් තැන. මේ තියෙන ගයිස් එකක් ගයිස් ඔතන හොඳේ. අනිත් එක තියෙන්නේ ගයිස් අනිත් පැත්තේ. මේ තියෙන ගයිස් එකක් හොඳේ. ඊට පස්සේ අපි දැන් යමු අනිත් පැත්තකට. මේක තමයි ගයිස් අනිත් එක. මොනවද ඒකක් ගයිස් ස්පීඩ් ටිකක් හොඳේ. ඔයගොල්ලෝ වාහනේ හොඳ නෑ මට දාන්න කමෙන්ට් එකක් දාන්න. අපි දැන් ගෙනාවේ කින් එක ගයිස්. ඒක ඇවිල්ලා ගයිස් තියෙනවා. මේකේ ගයිස් යන්න පුළුවන්. කින් එකද? 10 එකට විතරයි ගයිස්. හැබැයි ගයිස් මේකේ කණ්ණාඩිය පොඩ්ඩක් අවුල් නේද? කණ්ණාඩිය පොඩ්ඩක් අවුල්. හැබැයි ගයිස් මෙන්න මෙතන උඩ තියෙනවා ගයිස් මේක. ඒක නම් හොඳයි පොඩ්ඩක්. සාමාන්‍ය ගන්න. හැබැයි ගයිස් මෙන්න මෙතන තියෙනවා අර හිචි හිචි කෑලි වගේ. මේකක් ගයිස් මේ ගේම් එකේ තියෙන ස්පීඩ්ම වාහන තමයි මේක. ඕනේ නම් මම ඔයගොල්ලන්ට ඒක ස්පීඩ් එක පෙන්නන්නම්කෝ. ඔන්න බලන්න ගයිස් මේක ගයිස් ඕන ස්පොට් එකට යන්න පුළුවන්. ඔන්න ඔය වගේ ගයිස් යන්න පුළුවන්. මුකුත් වෙන්නේ කිසිම එකක් එන්නේ නෑ. ඔව් ගයිස් දැක්කනේ මුකුත් වෙන්නේ නෑ. ගානටම බස්සලා ගන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ අර අපි නම් වගේ නම් ගන්න පොච්චර ආතල් එපා ගයිස් ගන්න. හැබැයි ගයිස් මගේ පිටිපස්සේ වාහනේ කෑලි ඉවරයි හොඳේ. ඇත්තම කියනවා නම්. අපි දැන් ආයෙත් ගයිස් ගෙන ඔන්න බලන්න ගයිස් මේකේ තියෙන එක එක ඩීටේල් කෑලි ගැලවෙනවා. ඒකේ හිතන්න බෑ ගයිස් හොඳේ. අපි දැන් ගයිස් ගෙන්නන්නේ මේකේ තියෙන අනිත් ස්පීඩ්ම වාහනේ. අන්න ගයිස් තියෙනවා මගේ කින් එකේ කෑල්ලක්. ඉස්සර මොකද්ද? වැඩක් නෑ අපිට ඒවා. අපි දැන් ගයිස් ගෙන්නන්නේ ගයිස් සුපර් කියන වාහනේ සුපර්. ඒකක් ගයිස් හොඳේ පට්ටයි හොඳේ. ස්පීඩ් මේකක් ගයිස්. ඔයගොල්ලෝ හිතනවද දන්නේ නෑ අද එක්කෙනෙක් අඩුයි කියලා. එයා මොනවද කියලා ගයිස් එයා අනේ මං දෙකේ හිතා ගන්න බෑ. හැබැයි ගයිස් එයාගේ ෆෝන් එක සවුත් වෙලා ගයිස් හොඳේ. එයාගේ ගේම් තියෙනවා ගයිස් 100 ගාණක්. ඒකෙන්ද ගයිස් ෆෝන් එක හිටෙන් නැතිලා බැටරිය මොකද්ද පුපුරලා ගයිස් හොඳේ. එයා කිව්වා එයා කිව්වා ගයිස් iPhone එකක් ගයිස් එයා ගයිස් කිව්වා මට iPhone එකක් ගන්නවා කියලා. මට එයා තාම ඒක අඩන්ද කියලාවත් මම දන්නේ නෑ. එයා මට කිව්වා අද හෙටම iPhone එකක් ගන්නවා කියලා ගයිස්. හැබැයි ඒක අපි දැන් ගයිස් ගෙනාවේ මේ ගේම් එකේ තියෙන ගයිස් හෙලිකොප්ටරේ මේක ඇවිල්ලාද ගයිස් මට පේන්නේ නෑ. පොඩ්ඩක් බලන්න නෑ ගයිස් මේක ඇවිල්ලා නෑ. මොනවද අපි දැන් ආයෙත් පාර හෙලිකොප්ටරේ දැන් ආවා. හැබැයි ගයිස් මේකේ ගයිස් තියෙන පොඩි පොඩි එක එක කෑලි ඉස්සරෙන් ගයිස් මේකේ යන්න පුළුවන්. ඊට පස්සේ පුළුවන් පිටි පස්සේ යන්න පුළුවන් නම් ගයිස් ඔයගොල්ලන්ට පුළුවන් අර මෙන්න මෙතන ගයිස් පාත් වෙලා හිටියාමත් යන්න පුළුවන්. දැන් ගයිස් පාත් වෙලා ඔයගොල්ලෝ මෙතන ගිහිල්ලා හෙලිකොප්ටරේ එබුවම හරි. එහෙනම් ගයිස් මම මෙතන වීඩියෝ එක එන්ඩ් කරනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ හොඳයි නම් මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් ගයිස් එහෙනම් මම මෙතන වීඩියෝ එක එන්ඩ් කරනවා. එහෙනම් ගයිස් මම මෙතන වීඩියෝ එක එන්ඩ් කරනවා. ඊට කලින් ගයිස් පොඩි තියෙනවා මේක කරන්න. ඔයගොල්ලන්ට මම මේක පෙන්නනවා තමයි. මෙන්න මේ වගේ ගයිස් මම මෙතනින් පනිනවා. එහෙනම් ගයිස් මම මෙතන වීඩියෝ එක එන්ඩ් කරනවා. බයි.